నాయకము శ్రీలంక మగన్ పటంగము. ఇందిగండు దెమత్తుమా ఉదే పాందరికి ఇలా నేకేమ గత్త ఉదే దాయడ రసీమ కర్ణో దేవ మహా దాయడ కరాన్న దొలాట కర్ణో దేవ మత్త దొలాట కరాన్న దెకట హువనం ఏత దెం మెదర ఇందిగండు దెమత్తుమా ఇన్నవా ప్రసన్న రణవీర మత్తుమత్ ఇన్నవా మెరిల్ అయ్యల అపే మహార సభాపత్తుమ్య పన్నాం కియన్న ఒక్కొమ ఇన్నవా ప్రసన్న రణతుంగ మత్తుమాకో ప్రసన్న రణతుంగ మత్తుమాకో గంపా దిస్త్రిక్కేడ నాయకత్వే దీపు గంపా గం అతుల్వల పారవల్టిక హదపు నే కియన్నే విదులియ దీపు ఓక్కుటిక హదపు గువన్ పాలం హదపు మల గెదర మగుల్ గెదర నియోజనే కరపు మహింద మాత్యాగే పింతూర గాగిన పార్లమెంటు గియపు పలాసభావే మంత్రి వెలా ఇన్నకొట జ్యేష్ఠ ఇద్ది కథా కర్ల మహింద రాజపక్ష మెతితుమా మహామతి కమ దీపు మహింద రాజపక్ష మహత్యట అహువెన తన వెందగిన ఇటపు నామల్ ఎమత్తుమాట మళ్ళీ కెల కర్ట ఉడిన్ అతదాగిన ఇటపు అపెన్ హోదల బీల సల్లిటి కారగిన వెడ కరపు ప్రసన్న రణతుంగ కో ఎయా గియేనే ఎయా గియేనే కోకిలత్నే సహనుత్నే లసంతత్నే మిలానే అగే నమ్మ కియనే క హరిత్నే దెన్ మహింద రాజపక్ష మెతి తుమాయి బెసిల్ రాజపక్ష మెతి తుమాయి నామల్ రాజపక్ష మెతితుమాయి మేగొల్లో గెనల్ల కివ్వలు అరగలే వెలా వెదం గహన గహిల్ల నవత్తన్న అమారుయి ఏనిసా రణిల్ జనాధిపతి కరన్న సుదుసుయి కెల కివ్వలు దమ్మందకయ్య వెరద ఎకతమై కియాన్ని అపినమే రణిల్ జనాధిపతి కరన్న కెల కివ్వే రణిల్ మహత్యవ జనాధిపతి కరన్న కెల కివ్వే రాజపక్షల పక్షే నాయకయో ఏ నిసా తమై రణిల్ జనాధిపతి కరే ఏ అవురుదు దెకట రణిల్ హొందాయి నాం తవ అవురుదు పహకట రణిల్ హొంద నెత్తే ఐ కేలా ప్రసన్న రణతుంగ మే దిస్ట్రిక్కే హిటపు దిస్ట్రిక్ నాయకుతుమా లజ్జనతు అపెంగ అహను దయా బబాద దే అపెంగ అహన్న యా బబాద ఇలాద ప్రాదేశ సభ మంత్రివరు 10ක් 15ක් గెనల్ల అత ఉస్సలా రణిల్ అప్పచ్చి హొందై కేలా అహల రణిల్ లంగట జనతావ యన్న కివ్వ నిసా యనవా కియన్న ఎయా బబాద నే అవుర్దు దగ్గరగడ రణిల్ బత్కరా తమై రణిల్ బత్కరే కౌద అపి ఎయి రణిల్ బత్కరే ఎయి రణిల్ బత్కరే అపి ఏ వేళావే అరగలే కివ్వ రాజపక్ష కెనకుట ఎమతికన్ రాజ్యమతికన్ దెండ బే కివద నెద్ద రాజపక్షలట ఎమతికన్ దెండ బే కివ్వా రాజపక్ష కెనక్ అగమతిక మే తియన్న బే జనాధిపతిక మే తియన్న బే కివ్వా ఇక బే కివ్వా ఇదా పోట్టువే కెనకుట అగమతికమ దెండ బే పోట్టువే కెనకుట జనాధిపతికమ దెండ బే కియలా కివ్వా పోట్టువే నవన కెనక్ జనాధిపతి కరన్న పోట్టువే నవన కెనక్ అగమతి కరన్న కియలా కివ్వా ఏ నిసా తమై పోట్టువే నవన కెనక్ విధియట రణిల్ విక్రమసింగ మహత్యవ అపి జనాధిపతి కరే ఏ నిసా తమై పోట్టువే నవన కెనక్ విధియట దినేష్ గుణవర్ధన మెతితుమా అగమతి కరే ఏ కర్ల ఆండువక్ విధియట అపి ఒక్కొమ సహయోగ్య దున్న ప్రసన్న రణతుంగ అమత్తుమాట అమతక ఉనాట తిస్సగుట్టి ఆరచ్చి తవమత్ ఆండు పక్షే నియోజనే కర్ణ పార్లమెంటు మంత్రి ఇందుకు అనురుద్ధ ఆండుపక్షే నియోజకరేఖన రాజ్య అమతి ప్రసన్న రణతుంగ ప్రసన్న రణవీర తౌమత్ ఆండుపక్షే నియోజకరేఖన రాజ్య అమతి మితన్ టాపు డబ్ల్యూడి వీరసింగల తౌమత్ ఆండుపక్షే నియోజకరేఖన పార్లమెంటు మంత్రి ఎతోడు అపి ఒక్కొమ్ ఎకతు వేళ అపి పత్కరగత్త జనాధిపతివరయా లవ ఎవకట తిబును ప్రశ్నటిక విషదీమే వగకీమ తిబుని ఆండు విధియట అపిట
පෝලිං යුගයේ හැදුනම දාලා දුවන් අපිට පුළුවන් කමක් නැහැ. කිරිපිටි පෝලිම තෙල් පෝලිම අතරමක දාලා දුවන පුරුද්දක් අපි ළඟ නැහැ. අස්ථාවර උන් රට ස්ථාවර කරන්නේ නැතුව දාලා දුවන පිළිවෙලක් අපි ළඟ නැහැ. ඒ නිසා තෙල් පෝලිං ටික නතර කරන්නත් ගෑස් පෝලිං ටික නතර කරන්නත් කිරිපිටි පෝලිං ටික නතර කරන්නත් සාමය ස්ථාපිත කරන්නත් සහයෝගය දුන්නේ ආණ්ඩු පක්ෂයේ විදියට අපි මන්ත්‍රීවරු සියලු දෙනාම. ඒකට නායකත්වය දෙන්න තමයි රනිල් වික්‍රමසිංහ මැතිතුමාව ජනාධිපති ධුරයට පත් කළේ. මේ මොහොතේදී ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ පස්වන විධායක ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමන් අපේ හදවතේ නායකයා මහින්ද රාජපක්ෂ මැතිතුමන්ට මාතෘභූමියේ නායකයාට මහින්ද රාජපක්ෂ මැතිතුමන්ට මහින්ද රාජපක්ෂ මැතිතුමන්ට ඉන්දික අනුරුද්ධ මැතිතුමන්ට දිවුලපිටිය ජනතාවට මහින්ද රාජපක්ෂ මැතිතුමන්ට අපේ යුග පුරුෂයාට මාතෘභූමියේ සෙන්පතියට මාතෘභූමියට නිදහස ගෙනාපු නායකයාට රට ගොඩනගපු නායකයාට මාතෘභූමියට මාතෘභූමියට මහින්ද රාජපක්ෂ මැතිතුමන්ට අපේ ශ්‍රේෂ්ඨ නායකයාට අපේ ශ්‍රේෂ්ඨ නායකයාට ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණට නාමල් රාජපක්ෂ මැතිතුමන්ට මහින්ද රාජපක්ෂ මැතිතුමන්ට මහින්ද රාජපක්ෂ මැතිතුමන්ට ඉජල් මහින්ද රාජපක්ෂ මැතිතුමන්ට අතිගරුව විජනාධිපතිතුමාට හදවතේ නායකයාට මව්ය බේරාගත් නායකයාට අපේ හදවතේ ජනාධිපතිතුමාට මහින්ද රාජපක්ෂ මැතිතුමන්ට මව්බිම බේරාගත් නායකයාට දේශයේ එක්සේ සත්කර නායකයාට සදාදරණීය නායකයාට සමස්ත දේශයේ අපච්චිට මහින්ද රාජපක්ෂ මැතිතුමන්ට පොහොට්ටුවට පොදු ජන පෙරමුණට නාමල් රාජපක්ෂ මැතිතුමන්ට ජය වේවා ජය වේවා. අධිකර ජනාධිපතිතුමනි, ඔබතුමාගේ සම්ප්‍රාප්තිය ඓතිහාසික මේ ගමන් මගට මහා ශක්තියක්. මව්බිම බේරාගත් සදාදරණීය නායකයා මේ මොහොතේදී මේ ආදරණීය ජන හමුව රැලිය සමග එකතු වෙන මොහොතයි ආරාධනය ගනිතුව නැවත ආමන්ත්‍රණය කරන්නට චානක තිස්ස කුට්ටි ආරච්චි මෙතුමන්ට. අමාර හැමතැනම කියනවා වගේ රජ පෙළපතේ ආසම නාමයේ තමයි දුටු ගැමුණු. එදා අපි නොදුටු දුටු ගැමුණු අද දවසේ තවමත් අපි සියසට දකින දුටු ගැමුණු පස්වන විධායක ජනාධිපති ඔබ අප ආදරය කරන මහින්ද රාජපක්ෂ මැතිතුමනි, අවසර ගන්න ඔබතුමාගේ. දැන් මං කිව්වේ එවකට තිබුණු ප්‍රශ්න ටික විසඳන්න පොට්ටුවේ කෙනෙක් එපා කියපු නිසා, රාජපක්ෂවරයෙක් එපා කියපු නිසා රනිල් වික්‍රමසිංහ මහත්තයව අපි ජනාධිපති කරා. හරිද? කරලා ඉවරයිනේ. එහෙම රනිල් වික්‍රමසිංහ මහත්තයව ජනාධිපති කරා කියලා තව අවුරුදු පහකට ජනාධිපති පුටුවේ වාඩි කරවන්න කොන්දේසි විරහිතව පොට්ටුව නැතුව පොට්ටුවෙන් ගැලවී ගැලවී ගිහිල්ලා රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ඔඩොක්කුවේ ලගින්න කියලා ප්‍රසන්න රණතුංගට අපි කිව්වද? රනිල් වික්‍රමසිංහ මහත්තයාව තාවකාලිකව පාවිච්චි කළාට තව වසර පහකට රනිල් ජනාධිපති කරන්න කියලා ඒ ඔඩොක්කුවේ ප්‍රසන්න රණතුංග ප්‍රධාන කණ්ඩායමට ලගින්න කියලා අපි කිව්වද? හයියෙන් කියපල්ල මගේ අම්මා. අපි කිව්වේ නෑ ප්‍රසන්න රණතුංගලට රනිල් ගොඩොක්කුවේ ලගින්න. ප්‍රසන්න රණතුංගල කියනවා නම් ජනතාව වෙනුවෙන් තීන්දු ගත්තේ කියලා. අපි ඒක දන්නේ නෑ මගේ අම්මේ. දයාසිරි ජයසේකර නම් කියනවා බාර් පර්මිට් ගැන. තව දේශපාලන වේදිකාවල් වල හෙනවා ලක්ෂ 1500 ගැන. ප්‍රසන්න රණතුංග නැවත වතාවක් ඇමති මණ්ඩලයේ රනිල් දිනවල ඇමති වෙන්න බලාගෙන ඉන්නවා කියලා ආරංචි. අගමැති සිහින දකින්නවා කියලා ආරංචි. රාජපක්ෂ වරුන්ගෙන් වැඩ අරගෙන අරගෙන කඳවුරට හූ කියලා
හඳවුර පැත්තකට දාලා අපි අහන්නේ ප්‍රසන්න රණතුංග ප්‍රධාන ගම්පා පාර්ලිමේන්තු පොහට්ටුවෙන් ගෙපු කණ්ඩායමෙන් අපි අහන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයා කරපු හැම හොඳ වැඩකටම පාර්ලිමේන්තු අපි අත ඉස්සුවා. තවමත් මං ආණ්ඩු පක්ෂේ පාර්ලිමේන්තු මන්ත්‍රී. අපි ආණ්ඩුව දාලා ගිහිල්ලා නැහැ. සමලිංගික නීතිය ගේනකොට ප්‍රසන්න රණතුංගට අත උස්සන්න පුළුවන්ද? සමලිංගික නීතිය ගේනකොට කෝකිලාලට, සහන්ලට, අත්තිලව්වේ කියවෙනවා මිලාන්ලට පුළුවන් ද අත උස්සන්න? මහින්ද රාජපක්ෂ මහත්තයා තිස් වසරක යුද්ධේ නැවැත්තුවේ මේ ගම්වල ඉන්න ආදරණීය රත්තරන් තරුණ කෙල්ල කොල්ල යුද පිටියට යවලා යුද පිටියට ගිහිල්ලා එහෙම බේරගත්ත රට රනිල් වික්‍රමසිංහ මහත්තයක පෑන්ගිරකින් 13 වෙනි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව යටතේ බලය බෙදන්න හදනකොට උතුරු නැගෙනහිර මහින්ද මහත්තයට පහින් ගාලා ගිහිල්ලා රනිල් ගොඩක්ුවේ වාඩි වෙන්න පුළුවන්ද කියලා ප්‍රසන්න රණතුංගලගෙන් අපි අහනවා. ඒ නිසා මම ඔබට මතක් කරන්නේ මේ පණිවිඩය ඔබ ගමට ගෙනියන්න. ප්‍රසන්න රණතුංග මෙත්තුමාලා පවිත්‍ර මෙතිලියලා රෝහිත මෙත්තුමාලා ඔක්කොම මොකද්ද කියන්නේ? පක්ෂේ නායකයෝ පක්ෂ එකතු වෙලා කිව්වනම් රනිල් ජනාධිපති කරන්න අවුරුදු දෙකකට ඇයි ඉතුරු අවුරුදු පහත් රනිල්ටම දීලා පාඩුවේ ඉන්න බැරි කියලා අපෙන් අහන්නේ. දේශපාලනය කියන්නේ දිනන පුජ්‍යලයාගේ වට එකතු වෙන එක නෙමෙයි. මහින්ද රාජපක්ෂ මැතිතුමා ආදරණීය අප්පච්චි අපිට දීපු ප්‍රතිපත්තියක් තියෙනවා. අද සැහැල්ලුවට හැල්ලුවට ලක් කරාට එදා යුද්ධයේ දිනලා ප්ලේන් එකෙන් බැහැලා පොළව ඉඹලා අපේ ආදරණීය අප්පච්චි මොකද්ද කිව්වේ? පළමුවත් මව්බිම කියපල්ල මගේ අම්මහයියෙන් පළපුවත් මගේ මව්බිම දෙවනුවත් තවමදි පළමුවත් මව්බිම දෙවනුවත් දෙවනුවත් කවුදේම කිව්වේ ආදරණීය අප්පච්චි කිව්වේ පළමුව දෙවනුව තෙවනුව මව්බිම. ඒ ප්‍රතිපත්ති අමතක කරලා අපිට දේශපාලනය කරන්න බෑ. ඒ නිසා මව්බිම දෙකඩ වීමේ පොඩි හරි අදහසක් එළිය තියෙනවා නම් කවුරු විරුද්ධ නොවුනත් පොදු ජන පෙරමුණේ මහින්ද රාජපක්ෂ කඳවුර දිවි හිමියෙන් මේ රට බේරගන්න සටනේ නියමුවා විදියට කටයුතු කරනවා කියන කාරණාව ඔය ඉන්න සෑම කඳවුරකටම මතක් කරනවා. එනිසා අපේ ආමුදුරුවනේ මෙතන වෙන දෙයක් නැහැ. මෙතන තියෙන්නේ මාතෘභූමිය පිළිබඳ සටන. ඒ සටන දිනන්න රනිල් එක්ක බෑ. ඒ සටන දිනන්න සජිත් ප්‍රේමදාස එක්ක බෑ. ඒ සටන දිනන්න අනුර කුමාර් දිසානායක එක්ක බෑ. ඒ නිසා තමයි අභියෝගවලට අභියෝග කරමින් තාත්තා නවත්ත පුතණින් පටන් අරගෙන මේ රටේ ඒකීයභාවය ආරක්ෂා කරමින් මේ රටේ අනාගත තරුණ තරුණියන්ට මේ රට ආරක්ෂා කරමින් ඒ බැටන් එක දෙන්න සුදුසුම පුජ්‍යලයා විදියට මහින්ද රාජපක්ෂ මැතිතුමා අන්තිමට හරිගත්ත තීරණය ඒක නිවැරදි තීරණය. ඒ නිවැරදි තීරණය සාක්ෂාත් කරමින් ලබන 22 වෙනිදා උදෑසන වෙනකොට මේ රට බේරගන්න ආදරණීය තරුණ නායකයා අවුරුදු 38 තරුණ නායකයා නමවන විධායක ජනාධිපතිවරයා බවට පත්කිරීමේ සටන දියුල පිටියේ ඔබ අද අතට අරගෙන තියෙනවා කියන කාරණාව මතක් කරන ගමන් දැන් අන්තිමට මම මේ කාරණාව කියලා අතර කරනවා. දැන් අහනවා නාමල්ට පුළුවන්ද? සමාවෙන් අතිගරු ජනාධිපතිතුමනි, රට බේරගත් අපි කියන්නේ දකින දුටු ගැමුණු ඔබ තුමාව අපිට පේනවා අපේ තාත්තා වගේ. සමහර දූදරුවන්ට ඔබතුමා පේන්නේ සීයා වගේ. හැබැයි ප්‍රතිවිරුද්ධ මිනිසුන්ට ඔබව පෙනුනේ මයිනා වගේ. ප්‍රතිවිරුද්ධ මිනිසුන්ට එහෙමයි පෙනුනේ. හැබැයි වයසට යනකොට සීයා කියලා ආදරෙන් කතා කරන අපි, ආදරණීය තාත්තට අප්පච්චි කියලා ආදරෙන් කතා කරන අපි දැන් කියනවා එයාට වයස වැඩි, එයාට කරන්න බෑ. හොඳයි, අපි හිතමු කරන්න බැරි නෑ, කරපු හරි ඔබතුමා ඇති. ඔයිට වඩා කවුරු කරන්නද අපේ ජනාධිපතිතුමනි? ජේ.ආර්. ජයවර්ධන හදපු යුද්ධේ, ජේ.ආර්. ජයවර්ධන තමයි 83 යුද්ධේ හැදුවේ. ප්‍රේමදාසට බැරි වුණු, නතර කරන්න බැරි වුණු යුද්ධේ
डीबी विजय तुंग चंद्रिका मेत्री बेरी युद्ध अभी युद्ध भी नती करे उब तुम वायस तरण दील बलम दिन पोडी वेडीलू या वायस वेडी मे पोडी वेडी दुखद इलान मेदेक मम दंडिने कऊद इलान कीला और तीसटे तरण अलुते महिंद राजपक्ष मेदे रटट चिंतन अग्दुण महिंद चिंतने यदा रटट महिंद चिंतने वरदुणे ऐके कृषिकार प्रतिपत्ति तीयनवा विधुलिया दिन विधिया तीयनवा बलशक्ति प्रतिपत्ति तीयनवा अध्यापन प्रतिपत्ति तीयनवा आर्थिक प्रतिपत्ति तीयनवा ऐके वराय वुअुट पल अतिवेगी मार्ग हेदन विधिया तीयनवा ऐके नवीन ताक्षणे मुसुकर्ण विधिया तीयनवा महिंदोदय विद्यागार हदन विधिया तीयनवा लोकअत्यक अंतर्जात संबंधता हदागन विधिया तीयनवा इंडिया वट चीन अट अमेरिका वट जर्मनी अट फ्रांस अट जापान अट कथाकरण हेतु तीयनवा एसियल महिंद राजपक्ष मेतितुमा दुरदिग बलल सलसुम करला इवराय एकने लस्सनट दकुणु वेरल तीरे एक अतिवेगी मार्गयै मध्यमट एक अतिवेगी मार्गयै मेनिक्कुलुन हदनगोड रत्नपुरट एक अतिवेगी मार्गयै एक बेटिकलो दक्वा वेनमै मेक यापने दक्वा वेनमै महिंद राजपक्ष पश्चिमे चित्रे रटे एंदा इतने नतर वेन्नतु अतिवेगी मार्गे पाविच्च करन्न हम्बन्तोट वराय इलंगट हम्बन्तोट गुवन्तोट बल मेतनिन डॉलर गलागेन एन्न पोर्ट सिटीय नेलुं कुलुन मेनिक कुलुन कोच्चि पार गमे पार लस्सन सलस्मक महिंद अप्पच्चि अपिट हदला दुन्ना वेन मुकुत एबा नामल राजपक्ष मेतितुमनि ओबतुमागे तात्ता नवत्तपु तेनिन नवत मेरठ आरंभ करने पुलवांगे कम अपेक्षक एक मनाए क्या उब एक रणिल विक्रम सिंह के अंगे ने एक सजित प्रेमदास के अंगे ने एक अनुर कुमार दिशा नायक के अंगे ने एक अन्य सीन लोक अनुर कुमार के नो मामा आवत करना मट दुन्नत करना मिनी मारपु अनुर कुमार के बलापुरुत्व एंडे पाएगा सजित प्रेमदास කියනවා මම රණසිංහ ප්‍රේමදාසගේ පුතා මම දුප්පතාගේ හිතවතා හැබැයි රට සංවර්ධනය කරන විදියක් එතුමාගෙන් එන්නේ නැහැ රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ආර්ථික න්‍යාය මොකද්ද IMF එකෙන් ණය ගැනීම නිකං කන්න දීම ඒ දීලා බැරි වෙනකොට කෑල්ල කෑල්ල විකිණීම මම වරාය විකුණන්නම් කන්න දෙන්නම් ගුවන්තොට බිල් විකුණන්නම් කන්න දෙන්නම් රනිල් වික්‍රමසිංහ මහත්තයා දීර්ඝ කරේ නැහැ. හදපු කෝච්චි පාර අඩියක් රනිල් වික්‍රමසිංහ මහත්තයා දීර්ඝ කරේ නැහැ. දීපු සමෘද්ධියට කෙලිය රනිල් මහත්තයා වෙන මොකක්ද අටමගලයක් ගෙනල්ලා දුප්පත්කම නැති කරනවා කියලා බොරුවක් කරා. ඒ නිසා රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ප්‍රතිපත්ති ගැලපෙන්නේ නැහැ. ඒක ප්‍රසන්න රණතුංගලට ගැලපුණාට අපේ කඳවුරට ගැලපෙන්නේ නැහැ. ඒ නිසා නාමල් රාජපක්ෂ වගේ එන්නේ මොකටද? මහින්ද මාත්‍යා නතර කරපු අධිවේගී මාර්ග ටික ඉතුරු ටික කරන්න නාමල් ඕනේ. මහින්ද මාත්‍යා නවත්තපු කෝච්චි පාර ඉදිරි ටික කරන්න නාමල් රාජපක්ෂ ඕනේ. ඉතුරු ගාමීය පාරවල් ටික සංවර්ධනය කරන්න නාමල් රාජපක්ෂ ඕනේ. අවසාන වශයෙන් ජාත්‍යන්තර සම්බන්ධතා මේ වට ඕනේ. රනිල් මහත්තයා හිතනවා ටයි එක ඇඳලා කෝට් එක දාලා කොටි දෙක දෙපැත්තේ පිටිපස්සේ තියලා සුදු මහත්තයාට අතට අත දීලා ලංකාවේ නිවුස් එකේ ලොකුවට බැම්මම අරාගමති හමුණා මේ අගමති හමුණා ජාත්‍යන්තර සම්බන්ධතා ගෙනාපු එක ඩොලර් එකක් කියන්නකෝ මගේ අම්මා රනිල් වික්‍රමසිංහ මහත්තයා මේ අවුරුදු දෙකට ජාත්‍යන්තර සම්බන්ධතා පාවිච්චි කරලා ගෙනාපු එක ඩොලර් එකක් කියන්නකෝ මගේ රත්තරන් අම්මා ගෙනාපු ඩොලරයක් තියා බිබික්කමක් දැක්කද මගේ රත්තරන් අම්මා රනිල් මහත්තයා ගෙනාපු බිබික්කමක් නෑ ඒ සම්බන්ධතාවයේ අන්තර්ජාතික සම්බන්ධතා නොවේ. එහෙම බැලුවම මහින්ද මහත්තයා චීනෙත් එක්ක ගොඩනගපු සම්බන්ධතාවයේ අත තියෙන්නේ පුතාතේ.
ඒක ප්‍රතිඵල තමයි හම්බන්තොට වරාය ඒක ප්‍රතිඵලය තමයි පෝච්චිටිය ඒක ප්‍රතිඵලය තමයි අධිවේගී මාර්ග ඒක තමයි චීනෙත් එක්ක තියෙන ජාත්‍යන්තර සම්බන්ධතාවය ඒක තමයි තාත්තගෙන් පුතාට දීපු ජාත්‍යන්තර සම්බන්ධතාවය ඉන්දියාවට ගිහිල්ලා ඩොලර් බිලියන 4ක ක්‍රෙඩිට් ලයින් එක බැසිල් රාජපක්ෂ ගත්තේ ඒකෙන් තමයි අදටත් කන්න දෙන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයා ඉන්දියාවෙන් ගෙනාපු බිබික්කමක් ගැන අද වෙනකන් අපි අහලා නැහැ අද වෙනකන් අහලා නැහැ ඒ බාප්පගෙන් ලැබෙන තාත්තගෙන් ලැබෙන අන්තර් ජාතික සම්බන්ධතාවය ලැබෙන්නේ නාමල් රාජපක්ෂ පුතාට ඇමරිකාවට ජර්මනියට පලස්තීනයට ජපානයට යුරෝපයට ගියාම මහින්ද රාජපක්ෂ මහත්තයාට මෙතුමාට ජනාධිපතිතුමාට දීපු ව්‍යාපෘතිවල සම්බන්ධතාවය ලැබෙන්නේ නාමල් රාජපක්ෂ පුතාට දැන් කවුද කියන්නේ නාමල් රාජපක්ෂට අන්තර්ජාතික සම්බන්ධතා ජාත්‍යන්තර සම්බන්ධතා නැහැ කියලා ජාත්‍යන්තර සම්බන්ධතාවය කියන්නේ ෆොටෝ එක ගහගෙන එකයි කෑම වේල කන එකයි උසයිද මිටිද බලන එකයි නෙමෙයි ජාත්‍යන්තර සම්බන්ධතාවයේ ප්‍රතිඵලය රටට ලැබෙන්න ඕනේ එහෙම වැඩිම ජාත්‍යන්තර සම්බන්ධතාවයන් එකතු කරගෙන ඒ සියලු සම්බන්ධතාවයන් රටේ අනාගත සංවර්ධනය සඳහා මුහුකලේකි එකම නායකයයි අපේක්ෂක ලයිස්තුවේ ඉන්නේ ඒකම නායකයා මහින්ද රාජපක්ෂගේ පුතා නාමල් රාජපක්ෂ පමණයි කියන කාරණාව ඔබ ගමට ගිහිල්ලා බය නැතුව කියන්න. ඕක නිහත් ඉලව්වේ ඕනේ. කොල්ලෝ කෙල්ලොන්ට රැකියා ටික ලැබෙනවා නම් රටේ ඩොලර් ප්‍රශ්නේ ටික විසඳෙනවා නම් යටිතල පහසුකම් ටික හැදෙනවා නම් කොල්ලයි කොල්ලයි කෙල්ලයි කෙල්ලයි කසාද බදින එක නතර කරනවා නම් උතුරට නැගිනීරට වවුනියාවට යාපනයට නිදාසේ ගමන් කරන්න පුළුවන් හැකියාව තියෙනවා නම් බෝම්බ පුපුරන්නේ යුගයක් නිර්මාණය කරලා තියෙනවා නම් ජනාධිපතිගෙන් ඊට වඩා දෙයක් බලාපොරොත්තු වෙන්න එපා. එහෙනම් මා ඔබට මතක් කරන්නේ ප්‍රසන්න ගියා කෝකිලා ගියා ලසන්ත ගියා අරයා ගියා මෙයා කිය කිය අඬ අඬ ඉන්න එපා. ඒ ඔක්කොම ගියා නෙමෙයි කොමඩ් දෙක ප්ලස් කරාසේ ඔවුන්ව යව්වා කියන මනස හදා ගන්න. දැන් දෙකයි ඉන්නේ. දැනට බඩු දෙකයි ඉතුරු වෙලා තියෙන අප්පච්චි ගාව. අනේ දොක්කම අප්පච්චි දාලා ගියා. මතකයිනේ අප්පච්චි මලෝට වෙච්ච දේ. බුදු සරණයි අබ සරණයි. ගම්පහින් තව පහකට එන්න චාන්ස් එක තියෙනවා. ඊළඟ පාර්ලිමේන්තුවට අඩුම. සාමාන්‍යයෙන් ගිය පාර 13යි දැන් 2යි තව 11කට තියෙනවා. අපි නිකන්තා පොඩ්ඩක් අපල 9ක් තව තියන්නකෝ. අපි 11ක් ආවටින් දැනට ඉන්නේ 2යි. ගම්පා දිස්ත්‍රික්කයේ ඊළඟ පාර්ලිමේන්තුවට නවක චරිත 9කට හැකියාව ගම්පා දිස්ත්‍රික්කයේ තරුණ තරුණියන්ට සජෙස්ට් තියෙනවා. 9 දෙනෙකුට. ඒ 9ට කවදාවත් එන්න දෙනවද ප්‍රසන්න රණතුංග හිටියානම්? ලසන්ත හිටියානම්? කොකිලා හිටියානම්? සහන හිටියානම්? හත්තිලව්වේ මිලාන් හිටියානම්? චාන්ස් ලැබෙන. දැන් ඔක්කොම කොමඩ් එක ප්ලස් කරා වගේ බඩු කරස් එළියේ. දැන් ඊළඟ ටීම් එක සූදානම් වෙන්න සභාපතිතුමී hina වෙනවා දැන් පාර්ලිමේන්තුවේ පුටුවේ ඉන්නවා වගේ සභාපතිතුමා සරණ ඇමතුමා දැන් hina වේ උජාර් මේ බලන්නකො මෙරිල්ල තට්ටේ දිලිසෙනවා කියන පාර්ලිමේන්තු තට්ටේ හැදිලා ඉවරයි මෙරිල්ල අයියාගේ එනිසා ඒ ටීම් එක එකට එකතු වෙලා ඔබව පාර්ලිමේන්තු පළාත් සභා ප්‍රාදේශ සභා ටීම් එක හදා ගන්නවා සේම පළවෙනි වෙඩි මුරය ප්‍රසන්න රණතුංගලගේ කන් දෙකේ ඇඟිලි ගහ ගන්න වැඩි ඡන්ද ලක්ෂ දෙකමාරකින් නැවත වතාවක් එදා වගේම ගම්පා දිස්ත්‍රික්කය මේ මෙතිවරණයේදී දිනවීමේ සටන ඔබ අතට අරගෙන දන්වැලක පුරුක්කා සමානව ශක්තිවන්තව කටයුතු කරන්න කියන ඉල්ලීම කරමින් මහින්ද රාජපක්ෂ මෙතුමාට මහින්ද රාජපක්ෂ මෙතුමාට පාට්ටුවට පාට්ටුවට 9වෙනි විධායක ජනාධිපති නාමල් රාජපක්ෂට නාමල් රාජපක්ෂට ඉන්දික අනුරුද්දට ඔබ සැමට බොහොම ස්තුතියි.